මම අනුරාධපුර දිස්ත්‍රික්කයේ බඩඉරිඟු වගාකරුවන්ගේ වගා කරන ගොවි මහත්තයෙක්. ඇත්තෙන්ම කියනවා නම් අපිට මේ වැඩසටහන දැක්කහම හරි කනගාටුයි. ගොවීන් හැටියට අපිට මේ ග්‍රාමීය මට්ටමින් ඉන්න මේ බඩඉරිඟු එකතු කරන්නන් තමා අපේ ගොවි මහත්තුරුන්ට බැංකුවක් හැටියට උදව් කරන්නේ. අපි ආරම්භයේ ඉඳලා බීජ ටික, පොහොර ටික, හදිසියක් වෙන අවස්ථාවේ මුදල් ඒ වගේ දීලා ගොවියා ශක්තිමත් කරන පිරිසක් තමයි මේ පිරිස. මේ පිරිස ඇත්තෙන්ම අපි දන්නවා මේ අය බැංකුවෙන් පොලියට අරගෙන ගොවි මහත්තුන්ට නිකන් දෙන්නේ. ඊට අවසාන මොහොතේ අපි බඩඉරිඟු වගා කරනකොට බඩඉරිඟු වලට යන මිල මුදල ගත්තහම බඩඉරිඟු අක්කරයක් සඳහා වගා කරන්න යනවා රුපියල් 1,89,000 අක්කරයකට. මේ අපේ ශ්‍රමය හැර. එතකොට මේ මං ගාව තියෙනවා ඒ යන සම්පූර්ණ වියදම. එතකොට අපිට මෙයින් ආර්ථික පැත්තෙන් සම්පූර්ණම උදව් කරන්න මේ ගමේ අය. මේ අය ඊට පස්සේදී අපිට අපේ නිෂ්පාදන ටිකත් හොඳ මිලකට අපිට උදව් කරපු, අපිට දුක අපිට උදව් කරපු මේ ගමේ මේ බඩඉරිඟු එකතු කරන්නන් අමාරු වෙట్లా. එතකොට අපේ යුතුකමක් තමා මේ අය ආරක්ෂා කරන්න අපිත් පෙළ ගැස්වීම. අපි ගරු ඇමතිතුමාගෙන් ගරු ජනාධිපතිතුමාත් මේ අපේ අනුරාධපුරේ අය ඉතින් එයාලා දන්නවා මේ බඩඉරිඟු වගාව කරන අපි කොයිතරම් දුකක් විඳිනවද. ඒ දුක් විඳලා දැන් අපිට අක්කරයක් වගා කරනකොට යනවා වියදම 1,89,000ක් වියදම විතරක් අපේ ශ්‍රමය හැර. එතකොට අපි සාමාන්‍ය ආදායම අක්කරයකට කිලෝ 2000ක් ගත්තොත් අපිට ලැබෙන්නේ මේ මිලට 140ට දුන්නොත්. මොකද මෙයාලා අමාරුවේ වැටිලා 140ට ගත්තොත් රුපියල් 3,80,000යි. එතකොට අපිට ලැබෙන්නේ රුපියල් 90,000ක් තමයි අක්කරයකින් අවුරුද්දකට මාස් කන්නේ අපි වගා කරනකොට. මේක වෙනස් වෙනවා යල් කන්නේ අපි වගා කරනකොට ජල සම්පාදනයත් එක්ක. මීටත් වැඩි මුදලක් වෙනවා. එතකොට අපි හොඳ මිලකට දෙයි ගන්න බැරි වුණොත් අපි කොතනද ඉන්නේ? අපි වී වගාව හැර ඊළඟට අනුරාධපුර දිස්ත්‍රික්කයේ මොනරාගල දිස්ත්‍රික්කයේ වැඩිම බදුල්ල දිස්ත්‍රික්කයේ අපි වගා කරන්නේ බඩඉරිඟු. ඉතින් බඩඉරිඟු වගාව ආරක්ෂා කරන්න මේ අයවත් ඉන්න නිසා තමයි අපි වගා කරන්නේ. නැත්තම් අපි බැංකු ගානේ ගිහිල්ලා මේවා කරලා අපිට දුක් විඳින්න බෑ. අපිට බැංකු වලට ලම් වෙන්නත් බෑ. මීට ඉස්සර වෙලා අපි ණය වෙලා අපි ණය දෙන්නේ නෑ. ඉතින් ඒ වගේ අවස්ථාවක අපේ යුතුකම තමයි මේ අය ආරක්ෂා කරන්න. ගරු ඇමතිතුමාගෙන් අපි ඉල්ලීමක් කරනවා මේ මුදලට අපි කියන්නේ 165ට 70ටවත් ගත්තොත් මොකද අපි දකිනවා මෙයාලා අපිත් එක්ක ඉන්නවා අපේ කමත කුඹුර හේනට ගිහිල්ලා බඩඉරිඟුගෙන් ලොකු වියදමක් දරලා තමයි එකතු කරන්නේ. ඒක අපි දකිනවා. මේක අනික අයත් දකින්න ඕන. මොකද වීදුරු කාමරවල ඉඳලා තීන්දුව తీරන.